අපේ හිත හරියට වත්තක් වගේ. ඒ වත්තේ මල් ගස් කලකලේ නැත්නම් වල් පැල ඇරි බිහි වෙනවා. වල් පැල හිටවන්න මහන්සි වෙන්න අවශ්‍ය නැහැනේ. හැබැයි මල් පැල බවන්න මහන්සි වෙන්න. අපි හැමෝටම පෞරුෂයක් තියෙනවා. අපි පෞරුෂය සංවර්ධනය කරගන්න ඕනේ. තම තමන්ගේ ජීවිතය සාර්ථක කරගන්න. ඒ සඳහා ඔබ ධනාත්මකව සිතන්න ඕනේ. අභියෝග ජය ගන්න පුළුවන් වෙන්නේ අභියෝග තිබ්බොත් විතරයි. එහෙනම් ජීවිතේ මුහුණ දෙන හැම ගැටලුවක්ම ප්‍රශ්නයක් විදියට ගන්න නැතුව ඒක ජීවිතේට අභියෝගයක් කියලා හිතන්න පුරුදු වෙන්න. එහෙම හිතුවොත් අනිවාර්යයෙන්ම ජීවිතේ ජය ගන්න පුළුවන්. මට බැහැ, මට හරියන්නේ නැහැ, අපි කරුමේ, අපිට කවුරුත් උදව් කරන්නේ නැහැ යන දිවශයෙන් ඔබ හිතනවා නම් ඔබට කවදාවත් දියුණු වෙන්න හම්බෙන්නේ නැහැ. ඔබට කවදාවත් ඔබගේ අරමුණු කරා ළඟා වෙන්න පුළුවන් වෙන්නේ නැහැ. මට පුළුවන් මම ජය ගන්නවා කියලා හිතන්න. දුක්පත්කම නැති කරගන්න එතකොට පුළුවන්. පළවෙනි